සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ රොබොටික්ස් කරන්න කැමති අයට තියෙන ගැටලු සහ ඒවට මට ලබා දෙන්න පුළුවන් විසඳුම් කිහිපයක් ගැන. ඉතින් රොබොටික්ස් කරන්න අහන හුඟක් අය මගෙන් අහන ප්‍රශ්නයක් තමයි ඇවිල්ලා මේක කරන්න කොච්චර කාලයක් යනවද? මේක කරන්න ලේසිද? ප්‍රෝග්‍රෑමින් අමාරුයිද? හුඟක් අපිට කෝඩ්ස් ලියන්න වෙනවද? ඉතින් ඒ වගේම තමයි අනිත් ප්‍රශ්න තමයි රොබොටික්ස් වලට ඕන කරන බඩු දැන් හරිම ගණන්. ඉතින් Arduino board එකක් උනත් කලින් අපි හුඟක් අඩුවට ගත්ත Arduino board එක දැන් අපිට ලොකු මුදලක් දීලා තමයි board එකක් ගන්න වෙන්නේ. ඉතින් එක දෙයක් තමයි Arduino කරද්දී අපිට මේ practical මේ ටික පරීක්ෂා කරන්න එහෙම නැත්නම් කරන දේවල් හරියට ටෙස්ට් කරන්න items එහෙම නැත්නම් මේ බඩු ටික අපිට ගන්න ලොකු මුදලක් යනවා. ඒක එකක්. අනිත් එක තමයි ඒතර මේක හරියට අපි නිවැරදිව කරගන්න නම් course එකක් follow කරන්න වෙනවා. ඉතින් මෙන්න මේකට තමයි මම ප්‍රධාන විදිහට උත්තර දෙන්නේ. එතකොට මම මේකෙදි ඔයාලට robotics ඉගෙන ගන්න කැමති කට්ටියට course එකක් free දෙනවා. ඒ course එක free දෙනවා වගේම තමයි ඒකට certificate එකකුත් තියෙනවා. ඉතින් certificate එකක් එක course එකක් free ගන්න පුළුවන්. අනිත් දේ තමයි robotics කරද්දී items නැත්නම් ඒ කියන්නේ Arduino board අනම්මන අපිට අවශ්‍ය කරන බඩු නැත්නම් අන්න ඒකට විසඳුම මම දැන් මෙහෙම මේ වීඩියෝ එකේ පෙන්නනවා. ඉතින් ඒකට මම පාවිච්චි කරන online simulation එකක්. එහෙම නැත්නම් online අපිට ඒ අදාළ item ටික online tools වලින් අපිට test කරන්න පුළුවන්. ඉතින් මේකට මම පාවිච්චි කරන්නේ Tinkercad කියන website එක. මේක හරහා අපිට සියලුම අපිට robotics වලට අදාළ කරන දැන් Arduino board එකේ ඉඳන් කුංචි අපිට bulb එකේ resistor එකේ capacity එකේ මේ ඕනම ඉලෙක්ට්‍රොනික උපාංගයක් අපිට මේකෙදි පරීක්ෂා කරලා බලන්න පුළුවන් වැඩ කරන විදිය. ඉතින් මේ නිසා අපිට අර Arduino ඉගෙන ගන්න එහෙම නැත්නම් අපිට robotics වලට අදාළව ඉගෙන ගන්නකොට ඒ අදාළ දේවල් වලට බඩු ටික නැතත් අපිට online ඒ ටික පාවිච්චි කළ මේ tools වලින් කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපිට අවශ්‍ය වෙලාවක එහෙම නැත්නම් අපිට සල්ලි හම්බුන වෙලාවක අදාළ item අරගෙන practical item එක හදන්න පුළුවන්. එතකන් අපිට ඒක test කරලා බලන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව මෙන්න මේ Tinkercad එක පාවිච්චි කරලා. ඉතින් මම මේ වීඩියෝ එකේ සම්පූර්ණ කතා කරනවා කොහොමද අපි Tinkercad එක පාවිච්චි කරලා Arduino program කරන්න කියන මූලික අදහසක් විතරයි මම මේකෙදි දෙන්නේ. ඒ වගේම free course එකකට එහෙම නැත්නම් සම්පූර්ණ මේ robotics ගැන ඉගෙන ගන්නවාලට සම්පූර්ණයෙන්ම free course එකක් schedule කරනවා. හැබැයි ඒක schedule කරන්නේ ඔයාලා කැමති කෙනෙක්ට ඒකට join වෙන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාලට join වෙන්න නම් පුංචි දෙයක් කරන්න තියෙන්නේ channel එක subscribe කරලා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න. සම්පූර්ණයෙන් මේ වීඩියෝ එක බලලා මේකේ කරන මෙන්න මේ සම්පූර්ණ activity එක ගෙදරදී try කරලා ඊට පස්සේ ඒක කරලා එවන්න ඕන. ඉතින් ඒක තමයි ප්‍රධාන විදිහටම ඔයාලට මේ course එකට enroll වෙන්න එහෙම නැත්නම් course එකට join වෙන්න ඕන කරන්නේ. ඉතින් මේක මම ඇත්තටම දෙන්නේ මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කට්ටියට මගෙන් දෙන tag එකක් විදිහට තමයි මේ course එක offer කරන්නේ. ඉතින් පළවෙනි දේ channel එක subscribe කරගෙන යන්න සහ share කරලා channel එක subscribes 1000 පෙන්නට පස්සේ තමයි මම ඔයාලට channel එක හරහාමයි course එක announce කරන්න. එතකොට channel එක subscribe කරලා තියෙන කට්ටියට විතරක් notification එනවා course එක අදාළ detail ටික publish කරාම. ඊට පස්සේ course එකට register වෙලා ඔයාලට free course එක කරලා certificate එක ගන්න පුළුවන්. ඉතින් certificate එකට යනකම් ඒ අවශ්‍ය කරන දේවල් සියල්ල මම A to Z සම්පූර්ණ course එකේ පිළිවෙලට පැහැදිලි කරනවා. ඉතින් ඒ ටික නිවැරදි විදිහට කරලා අදාළ activities ටික කරලා එවන්න තියෙනවා. එතකොට අපි course එක සම්පූර්ණ complete කරාම ඒකට අදාළ වටිනා සහතිකයක් ඔයාලට ගන්නත් පුළුවන් මෙන්න මේ robotic course එක හරහා. ඉතින් ඒක තමයි මේ වීඩියෝ එකේ ප්‍රධාන දැනුවත් කිරීම. දැන් බලමු මේ අපිට Arduino එහෙම නැත්නම් අපි හිතමු robotics වලට අදාළ මේ electronic components අපිට නැත්නම් ප්‍රධානව කතා කරන්නේ මෙතනදී Arduino ගැන. ඉතින් ඒ ටික නැත්නම් අපි කොහොමද ඒ ටික online පාවිච්චි කරලා robola හදන්නේ කියන එක. මුලින්ම දැන් robotics වලට අදාළව robola අපිට එක එක වර්ග හදන්න පුළුවන්. ඉතින් මම මේකෙදි නිකන් පෙන්නන්නම් හදලා තියෙන robola කිහිප දෙනෙක්. මේකෙදි මම image ටිකක් විතරක් පෙන්නන්නම්. මොකද මම මේ වෙලාවේ robot ටික ready කරගත්තේ නැහැ. ඉතින් ඊළඟට මම ඔයාලගේ ඊළඟ session එකේදී robots ලා ටිකක් පෙන්නන්නම් මොනවද අපි හදන robots ලා කෙනෙක් ඉතින් line එකක් follow කරන කෙනෙක් wall එකක් follow කරන කෙනෙක් බාධක අඳුරගෙන ඒ බාධක මග ඇරලා යන කෙනෙක්. ඉතින් මේ වගේ අපිට mobile phone එකෙන් control කරන්න පුළුවන් robots ලා. ඉතින් මේ වගේ robots ලා ගත්තම අපිට ගොඩක් හදන්න පුළුවන්. ඉතින් robot කෙනෙක් කියලා කියන කෙනාට යම් කිසි දෙයකට අපි කියන විදිහට එයාට වැඩ කරන්න පුළුවන්. එයාට අපි උපදෙස් දෙනවා මේ විදිහට වැඩ කරන්න කියලා. එතකොට එයාට ඒ විදිහට වැඩ කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ robot වලට පුළුවන් බාහිර පරිසරයේ තියෙන දේවල් අඳුරගෙන ඊට අදාළව ප්‍රතිචාර දක්වන්න. ඉතින් මේ විදිහට robot කෙනෙක් හදද්දී අපිට පාවිච්චි කරන සංවේදක. සංවේදක කියලා කියන්නේ බාහිර පරිසරයේ තියෙන වෙනස් වීම් හඳුනගන්න පාවිච්චි කරන උපාංග. ඉතින් ඔයාලා මේ වෙනකොටත් දන්නා ඇති ChatGPT කියලා open AI විලා විසින් AI එකක් කෘත්‍රිම බුද්ධියක් රිලීස් කළා. ඉතින් මෙන්න කෘත්‍රිම බුද්ධියත් එක්ක වැඩ කරන විදිහත් මම channel එකේ වීඩියෝ දෙකක් වගේ දාලා ඇති.
ඉතින් ඒකත් බලන්න අපිට මේ කෘත්‍රිම බුද්ධිය වගේ දේවලුත් රොබෝ තාක්ෂණය මේ සියල්ල කලවම් කරලා අපිට ලස්සන නිර්මාණ කරන්න පුළුවන් හරියට මේ ටික ඉගෙන ගත්තොත්. ඉතින් එහෙනම් අපි යමු කොහොමද මේ අපි Arduino පාවිච්චි කරලා ප්‍රෝග්‍රෑම් කරන්න කියලා Arduino board එක නැතුව. හරි මෙතෙන්දී ඔයාලට පේනවා මේ robotics වලට අදාළව මේ පුංචි හදපු රොබෝලා කීප දෙනෙක්. ඉතින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිය. දැන් මේක නම් ඇත්තටම හුඟක් දියුණු රොබෝ කෙනෙක්. හරිද මම මේවා ගැන කෝස් එකේදී විස්තර කතා කරන්නම් මේ කවුද මේ මොනවද මේ රොබොට්ස්ලා කරන්නේ කියන එක. මේ තියෙන්නේ සාමාන්‍යයෙන් ඔයාලට හදන්න පුළුවන් විදිය. අපි සාමාන්‍ය හදන මුලින්ම ඉගෙන ගන්නකොට හදන රොබෝලා වර්ග. ඉතින් මෙතෙන්දී මම ඩීටේල් කතා කරන්නේ නැහැ ගොඩක් රොබොට්ස්ලා කියන්නේ කවුද කියන දේවල් ගැන. ඉතින් ඒවා මම සියල්ල පිළිවෙලකට කතා කරන්න මේ කෙටි වීඩියෝ එකකින් නෙමෙයි සම්පූර්ණ දේවල් ඇතුළත්. ඉතින් Google එකට ගිහිල්ලා ඔයාලට මෙන්න මේ විදිහට search එකක් දාන්න Tinkercad කියලා. ඉතින් Tinkercad කියලා search එකක් දැම්මම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩින්ම tinkercad.com කියලා වෙබ්සයිට් එක තියෙන. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා login වෙන්න තියෙනවා. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට මේකෙදි circuits හදන්න ඕන වෙන්නේ. ඒ කියන්නේ අපිට ඕන වෙන්නේ මේකෙදි circuit design කරන්න. මුලින්ම මේකට ගිහලා account එකක් හදා ගන්න වෙනවා. ඉතින් මෙන්න මේකෙදි ඔයාමගේ කලින් register වෙලා නැත්නම් මෙතන ගිහලා sign up කියන එක click කරන්න. කලින් register වෙලා ඉන්නවා නම් login click කරලා username password දීලා යන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන sign up එක click කරන්න. ඊට පස්සේ ඔයාගෙන් අහනවා මෙන්න මෙතනදී account හදන්න. ඉතින් මේකෙදි create a personal account විදියට යන්න. මම create කියලා personal account එකක් හදන්න යනවා. ඉතින් මෙතනදී ඔයාලට ඔයාගේ email එකෙන් login වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනදී sign up with email කියලා යන්න පුළුවන්. ඉතින් මම sign up with email කියන තැනට ගිහිල්ලා මගේ detail දීලා මම මේක account එකක් හදා ගන්න යන්නේ. ඉතින් ඔයාලත් account එකක් හදා ගන්න වෙනවා මේකේ account එකක් හදාගෙන අපිට මේ වැඩ ටික කරන් යන්න පුළුවන්. ඉතින් මම මෙතන country එක විදියට ශ්‍රී ලංකාව තෝරගන්නවා. ඊට පස්සේ birthday එක මම නිකන් මෙහෙම දානවා. දැන් මම මගේ ඇත්ත account එක නෙමෙයි හදන නිසා මම මේ විදියට දාන්නේ. ඔයාලගේ ඇත්ත detail දීලා හදන්න. මොකද මම මේ කලින් account එක හදලා තියෙන නිසා මම දැනට මේ ඔයාලට පෙන්වන්න තමයි මෙතන account එක හදන්නේ. ඉතින් මම ඔන්න වගේ detail ටිකක් දාලා next කරනවා. ඊට පස්සේ අපේ email එක අහනවා. ඉතින් මෙතෙන්දී ඔයාලට ඔයාලගේ email එක දෙන්න password එකක් දීලා account එක හදා ගන්න තියෙනවා. හරි. මෙතෙන්දී මම මගේ දැන් පාවිච්චි කරන email එක දෙන්නේ නැහැ මේකට. මොකද මම email එක කලින් දීලා තියෙන නිසා. මෙතෙන්දී මම temporary email එකක් පාවිච්චි කරනවා. ඒතකොට මගේ email එක තමයි මෙන්න මේ email එක. මම ඒ email එක දීලා password එකකුත් දෙනවා. ඉතින් මෙතෙන්දී මම password එකක් දෙන්න ඕන. මම මොකක් කරේ කැමති password එකක් ඔයාලා දෙන්න. ඔයාලට මතක තියෙන password එකක්. ඊට පස්සේ මේක ටික් කරලා create account දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ විදියට account එක create වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ done click කරා. ඊට පස්සේ ඔයාලට Tinkercad එකේ account එකට යන්න පුළුවන්. ඉතින් ඕක තමයි සරලවම මේක account එකක් හදාගන්න පියවර. හරි. ඊට පස්සේ දැන් අපිට අවශ්‍ය robotics වලට අදාළව ඉගෙන ගන්න. ඒ කියන්නේ circuit හදන්නයි අපිට අවශ්‍ය වෙන්නේ. දැන් ඔයාලට මෙන්න මෙතනදී බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තියෙනවා. මෙන්න මේ circuits කියන තැනට යනවා. මෙතන circuit කියන තැනට එතනට ගියාට පස්සේ ගෙලින්ම create your first design එහෙම නැත්නම් first circuit design කියලා තියෙනවා. ඒක click කරාම අපිට circuits හදන්න අවශ්‍ය කරන environment එක මේකේ හදලා දෙනවා. ඉතින් අපි එහෙනම් මේකෙදී මේ දැන් මේකේ component දැන් අපිට microbit එක උනත් මේකේ තියෙන microbit එකක් රුපියල් 7000 ගණක් විතර වෙනවා. Arduino එකක් මට මතක විදිහට දැන් නම් පොඩ්ඩක් ගණන් වෙනස් වෙලා ඇති. එච්චරම ගණක් වෙන්නේ Arduino එකක්. නමුත් Arduino එකකුත් සාමාන්‍යයෙන් ගාණක් වෙනවා. ඉතින් ගැටලුවක් නැහැ අපිට සල්ලි තියෙන වෙලාවක Arduino එකක් microbit නැත්තරම ගන්න අවශ්‍ය කරන්නේ නැහැ. ඒකට වඩා Arduino එක පාවිච්චි කරලා අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. කස්ටමයිස් මේ හුඟක් දේවල් කරන්න Arduino එක පාවිච්චි කරන්න පුළුවන්. microbit එකේ inbuilt sensors ගොඩක් තියෙනවා. ඉතින් microbit එක Arduino එක කියන Raspberry ඒ හැම දෙයක් ගැන මම A to Z දාලා පැහැදිලි කරනවා course එකේදී. ඒ නිසා අපි ඒකදී මේ දේවල් ටික කතා කරමු. ඉතින් මේකෙදී මට දැන් Arduino එකක් නෙවන ගන්න. මට මෙතනින් Arduino එක search කරන්න පුළුවන්. නැත්නම් මෙතනම Arduino කියලා මට පේන්න තියෙනවා. ඉතින් මේක click කරලා මට මෙහෙම Arduino board එකක් මෙතනට ගන්න පුළුවන්. හරි. ඔන්න Arduino board එක මම ගත්තා මෙතන. දැන් මට ඕන මේ Arduino board එක පාවිච්චි කරලා bulb එක blink කරන් තමයි මම සරල program එකක් ලියන්න යන්නේ. ඉතින් මෙන්න breadboard එක තියෙනවා මට breadboard එකක් ගන්නත් පුළුවන්. හරි. breadboard එකක් ගත්තා මම ඔන්න පොඩ්ඩක් zoom out කරගත්තා. දැන් මේ breadboard එක ගත්තා. Arduino board එක ගත්තා. ඊට පස්සේ මට ඕන නම් මේකේ බැටරි තියෙන මේ අවශ්‍ය component සියල්ල මෙතන තියෙනවා. හරි. ඉතින් අපිට තියෙන මේවා පාවිච්චි කරලා වැඩේ කරගන්න විතරයි. ඉතින් මම ඔන්න දැන්ට Arduino board එකක් ගත්තා. මේ Arduino board එක සහ breadboard එක ගත්තා. ඉතින් මේ Arduino board breadboard ගැන දන්නේ නැත්නම් දැනට එච්චර හිතන්න එපා. මේක කරන්න පුළුවන් සහ මේ විදිහේ කරන්න කියන එක අයිඩියා එකක් අරන් මේක try කරන්න මම කරන විදියට ඊට පස්සේ ඔයාලට මම වෙනම මේක course එක ඇතුළතදී පැහැදිලි කරන්න A to Z මේ board එක වැඩ කරන්නේ කොහොමද? මේක wire connection යන්නේ කොහොමද? ඒ සියලු දේවල්. ඉතින් මෙතන පොඩි demonstration එකක් විතරයි කරලා පෙන්නන්නේ ඔයාලට මේක කරගන්න පුළුවන් කියන එක පොඩි අදහසක් දෙන්න. ඉතින් දැන් මට මෙතනදී LED එකක් ඕන. මම LED එකකුත් ගන්නවා. මම LED එක අරගෙන high කර ගන්නවා මෙන්න මේ විදිහට මේ board එකට.
හරි එතකොට මේ පැත්තේ LED එකේ දාන සහ ඍණ අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මේකේ ඩිජිටල් පින් එක දෙවනි පින් එක අරගෙන කනෙක්ට් කරනවා Arduino වල දානට. හරි Arduino වල දානට ඩිජිටල් පින් එක කනෙක්ට් කරගන්නවා. ඊට පස්සේ Arduino වල මෙන්න මේ ඍණාන්ද ගෙනිල්ල මම GND එකට එහෙම නැත්නම් ground එකට ජොයින් කරගන්නවා සම්බන්ධ කරගන්නවා. හරි ඔන්න Arduino එක සම්බන්ධ කර දැන් මෙහෙම අපි සම්බන්ධ කරන්නේ නැහැ. මොකද Arduino එකට LED එක බල්බ් එක සම්බන්ධ කරද්දී අපි මොකක් කරාද සම්බන්ධ කරන්නේ ප්‍රතිරෝධකයක් කරා. ඉතින් ඒ නිසා මම මෙන්න මෙතන රින ලයින් එක පාවිච්චි කරන්න. රින ලයින් එක පාවිච්චි කරලා ග්‍රවුන්ඩ් එකට මෙහෙම සම්බන්ධ කරගන්න. හරි. ඊට පස්සේ ඔන්න ඉතින් ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ කරගත්තා. දැන් මෙන්න මේ රින ලයින් එකේ ඉඳන් අපේ මෙන්න මේ බල්බ් එකට මම රෙසිස්ටර් එකක් පාවිච්චි කරනවා. ඒ රෙසිස්ටර් එක මෙහෙම සම්බන්ධ කරගන්න. රෙසිස්ටර් එක කලර් කෝඩ් එක අගේ විදියට ඕම් 220ක් විතර දෙනවා. ඉතින් ඒව එච්චර හිතන්න එපා. මොකද මම මේක අර පොඩි ඩෙමොන්ස්ට්‍රේෂන් එකක් විතර ඔයාලට කරලා පෙන්නන්නේ. මේක කරන්න පුළුවන් කියන එක. ඉතින් ඔන්න විදිහට Arduino board එකට set කරගත්තට පස්සේ දැන් මට තියෙන්නේ Arduino එකට program එක ලියන්න. ඉතින් Arduino එකට program එක ලියන්න තියෙන සරලයි මෙන්න මෙතනින් අපිට code කියන තැනට යන්න පුළුවන්. මේකේ තියෙන විශේෂම දෙයක් තමයි ඔයාලට programming ගැන අදහසක් නැතුව මූලිකම තැන block වලින් program ලියන්න මේකේ අවස්ථාව දීලා තියෙනවා. ඉතින් මේක ඔයාලට වයස් ભેදයක් නැතුව පටන් ගන්න පුළුවන්. මොකද මූලික දේවල් ටිකදී අපි මම මේකේදී program ලියන එක coding පාවිච්චි කරලා ලියන විදිහත් කතා කරනවා. මේ block පාවිච්චි කරලා ලියන විදිහත් කතා කරනවා. ඉතින් ඔයාලට වෙන මේ බ්ලොග් පාවිච්චි කරලා අපිට ඉතාම පහසුවෙන් ලියන්න පුළුවන් ප්‍රෝග්‍රෑමින්. එහෙම නැත්නම් කෝඩින්ග්ස් වලින් නැතුව. ඒ වගේම කෝඩින් වලින් ලියන්නත් පුළුවන්. මම මේ හැම ආකාරයක් ගැනම කතා කරනවා. ඉතින් මේකද බ්ලොග් වලින් ලියලා බලමු. මට ඕන මෙන්න මේ දෙවෙනි පින් එකට සම්බන්ධ කරලා තියෙන බල්බ් එක විනාඩියක් ඔෆ් වෙලා තියෙනවා. ඊට පස්සේ තව විනාඩියක් ආයි පත් වෙලා තියෙනවා. තව විනාඩියක් ඕෆ් වෙන විදිහට නිවෙනවා. මේක ඕෆ් වෙන විදිහට විනාඩියෙන් විනාඩි බ්ලින්ක් වෙන විදිහට. හරි. දැන් මට ඒකට කරන්න තියෙන්නේ මම මුලින්ම ගිහිල්ලා කියනවා මෙන්න මෙතනින් set කරන්න pin එකට මෙන්න set කරන්න pin අපේ මොකද්ද මේක pin 2 එකට set කරන්න high කියලා. set කරලා ඊට පස්සේ මම කියන්නේ මෙයාට කියනවා set කරලා ඊට පස්සේ මට මෙයාව ඕන output වල මට පොඩි delay එකක් දෙන්නයි ඕන. ඒතකොට delay එකක් දෙන්න අපිට මෙතනින් පාවිච්චි කරන්න පුළුවන්. delay එකක් දෙන්න මෙතනින් අපි බලමු input එක මෙන්න මෙතනින් අපි බලමු delay එකක් දෙන්න මෙන්න තියෙන wait wait මට 1 second ඕන තප්පරයක් හරි තප්පරයක් නෙමෙයි 1 second මට විනාඩියක් කියන්නේ තප්පර 1000ක් seconds 1000ක් හරි ඊට පස්සේ output වලින් මම ආපහු ගන්නවා set කරන්න pin 2 එක set කරන්න pin 2 එක low වලට ඊට පස්සේ මට ආපහු wait වෙන්න ඕන තප්පර 1000ක් තප්පර 1000ක් කියනකොට විනාඩියක් ඉතින් ඔන්න මම program එක දැන් මෙතනට ලිව්වා දැන් මේ ලිව්ව ප්‍රෝග්‍රෑම් එක මෙන්න මේ බෝඩ් එකට තමයි අප්ලෝඩ් වෙන්නේ බෝඩ් එකට දාලා කෝඩ් එක තමයි මෙතන දැන් මම ලියන්නේ ඊට පස්සේ මට මෙන්න මෙතන start simulation click කරන්න පුළුවන් ඊට පස්සේ අපිට මේක run වෙනවා බලා ගන්න පුළුවන් ඉතින් මේක run වෙද්දී ලියපු ප්‍රෝග්‍රෑම් එකේ විදිහට මෙන්න මේ බල්බ් එක blink වෙන්න ඕන හරි දැන් මෙතනදී බල්බ් එක පත් වෙලා තියෙනවා නමුත් blink වෙන්නේ නැහැ අපි stop කරලා බලමු කෝඩ් එකට ගිහිල්ලා මෙයා හරි සම්බන්ධ වෙලා තියෙනවා pin 2 එක high කරනවා ඊට පස්සේ wait වෙනවා seconds 1000ක් sorry seconds 1000ක් නෙමෙයි මේක milliseconds කරන්න ඕනේ නැත්නම් 1 second තිබ්බනම් හරි මට එතන පොඩ්ඩක් මම වරද්දලා තියෙනවා seconds නේ මේක සාමාන්‍යයෙන් Arduino program කරද්දී අපි milliseconds වලින් දාන්නේ seconds 1000ක් නෙමෙයි milliseconds 1000ක් තමයි තප්පරේ වෙන්නේ seconds කියලා කියන්නේ තප්පර ඒතකොට තප්පර එකක් තිබ්බනම් හරි ඉතින් තප්පර ගන්න වැරදිලා තියෙන්නේ ඒ නිසා එතන පත් වෙලාම තිබුණ මොකද තප්පර 1000ක් යනකම් මෙහෙම ඉන්නවා අපි ඒක මෙතන වෙනස් කරේ නැත්තම් හරි දැන් ඕන තප්පරයකට වෙනස් කළා දැන් අපි start simulation දෙමු හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න බල්බ් එක තප්පරෙන් තප්පරේ නිවෙනවා ඊට පස්සේ තප්පරයක් නිවිලා තිබිලා තප්පරයකින් අපව පත් ඉතින් ඔන්න ඔය විදිහට සරලම දෙයක් තමයි මම ඔය කරලා පෙන්නන්නේ ඉතින් මේක ඔයාලට අමාරු දෙයක් නෙමෙයි මේක try කරලා බලන්න try කරලා අනිවාර්යයෙන්ම මේක කරන්න හරිද මේක කරලා එවන්න මේක කරා කියලා මේ විදිහට අපිට ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන එවන්න පුළුවන් හරි ඉතින් එහෙම කරා නම් ඇති එතකොට මෙන්න මේ විදිහට ඔයාලට මේක ලස්සනට හදන්න පුළුවන් ඉතින් මේකේ සරලම ප්‍රෝග්‍රෑම් එකක් Arduino එකට අපි දුන්නා බල්බ් එක බ්ලින්ක් කරන්න අදාළ ප්‍රෝග්‍රෑම් එක ඉතින් ඔයාලට මේ විදිහටම night rider pattern එකක් හදන්නත් පුළුවන් මේකේ බල්බ් 10ක් මේ පැත්තට සම්බන්ධ කරලා මේ pin 10ට සම්බන්ධ කරලා මේ විදිහට pin වලට high low කරලා ඒක ලේසියෙන්ම හදන්න පුළුවන් ඉතින් ඒ විදිහට කොහොමද night rider pattern එකක් හදන්නේ ඊට පස්සේ ඒකේ බල්බ් වලට අදාළ night rider pattern එකක් හදන්නේ කොහොමද ඉතින් ඒ වගේ දේවල් සියල්ල මුල ඉඳන් සාමාන්‍යයෙන් අපි මොබයිල් ෆෝන් පාවිච්චි කරලා කන්ට්‍රෝල් කරන රොබොට්ස්ලා ඉතින් අන්න ඒ වගේ ටිකක් දියුණු රොබොට්ස්ලා හදන දේවල් පවා මම මේකෙදි කතා කරනවා හරි
ඉතින් මේකෙදි ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මේකට අදාළව පහලින් කමෙන්ට් කරගෙන යන්න. සහ වීඩියෝ එක ලයික් කරලා මේක ෂෙයා කරලා ඔයාලා මේ කෝස් එකට ජොයින් වෙන්න. ඉතින් මේකෙදි ඔයාලට කරන්න තියෙන කෝස් එකට ජොයින් වෙන්න බොහොම පොඩි දෙයක් විතරයි. ඉතින් මේ වීඩියෝ එක සම්පූර්ණ බලලා මේක කරලා එවන්න ඕන. ඉතින් ඒකට මේක WhatsApp කරන්න පුළුවන් ඔයාලට කරලා ස්ක්‍රීන්ෂොට් එකක්. ඒත් එක්කම ඔයාලා පහලින් කමෙන්ට් එකක් දාන්න. මේකට අදාළ මේ වීඩියෝ එකට අදාළව ඔයාලගේ අදහස කමෙන්ට් එකක් දාලා ඒත් එක්කම channel එක subscribe කරලා අනිත් අයට share කරන්න. ඉතින් channel එකේ subscribers 1000ට වැඩි වෙච්ච ගමන් මම ඔයාලට channel එක හරහා course එක offer කරනවා. ඉතින් ඒකට කැමති අය register වෙන්න තියෙන්නේ channel එක හරහා. හරි එහෙනම් අපි course එකේදී හැම ඔයාලට මොනවාම හරි ගැටලු තියෙනවා robotics වලට අදාළව, programming වලට අදාළව, software development වලට අදාළව පහලින් comment කරගෙන යන්න. ඉතින් channel එකට මම mobile app development වලට අදාළව, software development වලට අදාළව වීඩියෝ කිහිපයක් upload කරලා ඇති. ඒ ටික බලන්න, ඒ ටික බලලත් update එකක් ගන්න. ඉතින් ඒව ගැන ඔයාලට තියෙන අදහස්, ඔයාලට තියෙන ගැටලු පහලින් comment කරන් යන්න. මම ඔයාලලා අනිවාර්යයෙන්ම reply කරන්න. හරි. එහෙනම් මේ session එකේදී මේ විදිහට මම ඔයාලට මුලින්ම Arduino කොහොමද පාවිච්චි කරන්න කියන එක මෙන්න මේ board එකක් නැතුව Tinkercad එක පාවිච්චි කරලා කොහොමද කරන්න කියන එක ගැන තමයි අදහසක් දුන්නේ. හරි මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකේදී තේරෙන්නේ නැති කොහොමද අපි robotics වලට enter වෙනකොට මේ program කරන්න micro controller එකක් එහෙම නැත්නම් මේ Arduino එකක් ගන්න අපි ගාව සල්ලි නැත්නම් අපි කොහොමද Arduino එකක් නැතුව Arduino programming ඉගෙන ගන්න කියන එක. ඉතින් මේකෙදී අපිට මේ සම්පූර්ණ දේවල් ඉගෙන ගන්න පුළුවන් මේ විදියට. ඊට පස්සේ අපිට සල්ලි තියෙන වෙලාවක Arduino board එකක් ගන්න පුළුවන්. ඉතින් මේ course එක through ඔයාලා course එක register වුණාට පස්සේ අඩුවටම මේ බඩු ගන්න තියෙන තැන් සහ ඒ දේවල් කොහොමද ගන්නෙ, ඒ දේවල් එක්ක වැඩ කරන්නේ කොහොමද කියන සියලු දේවල් මම A to Z පිළිවෙලට කතා කරනවා. ඉතින් එහෙනම් අපි course එකේදී හම් වෙමු. එහෙනම් ඔයාලා මම හිතනවා දැන් මේක බලලා මේ වැඩේ කරයි කියලා කරලා මට එවන්න සහ එහෙනම් channel එක subscribe කරලා share කරලා එහෙනම් අපි ඊළඟ level එකේදී හම් වෙමු course එකේදී. එහෙනම් සියලු දෙනාට සුබ දවසක්.